මේ තියෙන්නේ මම නාගෙන ආපු ගමන් මගේ ස්කින් එක. බොඩි ඔයිල් ඇප්ලයි කළාට පස්සේ මගේ ස්කින් එක තියෙන විදිය බලමුද? Welcome back to Odel Girl YouTube channel. ඔන්න අද මං ඔයාලට අරන් ඇවිල්ලා තියෙන්නේ Vaseline body oil. එහෙම නැත්නම් body oil use කරලා කොහොමද අපේ dry skin එක maintain කරගන්නේ කියලා වීඩියෝ එකෙන්. දිගටම මගේ වීඩියෝ එකත් එක්ක එකතු වෙලා ඉන්න කියලා ආදරයෙන් ඉල්ලනවා. අපි මුලින්ම බලමු බොඩි ඔයිල් යූස් කරන එකෙන් අපිට හම්බෙන බෙනිෆිට්ස් මොනාද කියලා. පළවෙනියටම ස්කින් එකේ තෙතමනේ රඳව ගන්න. ඒ කියන්නේ අපි නාලා ආපු ගමන්ම මේක යූස් කරනවා නම් ගොඩක්ම හොඳයි හම තෙත ගතියට තියෙනකොට. මොකද රෑට මේක ඇප්ලයි කරලා නිදා ගන්න එක ගොඩක් අමාරුයි. මේක බොඩි ඔයිල් නේ. ඒ නිසා නාලා ආපු ගමන්ම ඇප්ලයි කරන එක වඩාත් හොඳයි. ඒ වගේම ස්කින් එක හෙල්දි නැචරල් ග්ලෝ එකකට ගන්නත් පුළුවන්. ෆොටෝස් වලට, වීඩියෝස් වලට, එළියට එහෙම යනකොට ස්කින් එක ඇට්‍රැක්ෂන් විදිහට තියාගන්නත් බොඩි ඔයිල් යූස් කරන්න පුළුවන්. ඩ්‍රයි ස්කින් එක සුවපත් කරගන්න පාවිච්චි කරන්න පුළුවන් මේ කොකෝ රේඩියන්ට් බොඩි ඔයිල් එක ඉක්මනින් හමට ඇබ්සෝබුත් වෙනවා. ඒ වගේම ස්වීට් සුවඳක් තමයි මේ බොඩි ඔයිල් එකේ තියෙන්නේ. ඉතින් මගේ ඇත්තම රිසල්ට් එක මං ඔයාලත් එක්ක ෂෙයා කරගත්තේ. මේක මම ගත්තේ නුවරින් රුපියල් 2300ක් විතරයි මට මේකට උනේ. ඉතින් ඔයාලත් අනිවාර්යයෙන්ම මේක පාවිච්චි කරන්න ඩ්‍රයි ස්කින් එක සුවපත් කරගන්න පුළුවන්. ඒ වගේම මට ඔයාලගේ රිසල්ට් එක කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. මං අදට වීඩියෝ එකෙන් ගිහින් එන්නම්. ඔයගොල්ලෝ හැම දෙනෙක්ටම සුබ දවසක්.